Let's go. I wake up to a little bit of drool on my pillow, feel like it's gonna be a bad day. Yeah, I'm tired of shit, and the coffee ain't hit yet, damn it. මගේ සෙල්බෝඩ් YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්න. අද මගේ channel එකේ මෙතෙක් වෙලා නැති අලුත්ම වීඩියෝ එකක් තමයි unboxing වීඩියෝ එකක්. එහෙනම් අපි යන් මේ unbox එක කරන්න. මම Daraz එකෙන් order කරා පොඩි speaker එකක් මගේ channel එකේ unboxing වැඩි කරන්න. ඒක නිසා අපි එහෙනම් මේ speaker එක unbox කරගමු. මම ওই විදිහට පානෙට මේකේ sticker එක අයින් කරගන්නවා. මම මේ sticker එක පැත්තකින් තියලා අපි මේකේ තියෙන මේ tape ටික ගලව ගන්නවා. මම ওই විදිහට හිමින් සැරේ tape ටික ගලව ගන්නවා. ඇතුලේ ස්පීකර් එකේ හා පෙට්ටියට මොනවත් වෙන්නේ නැති වෙන්න. මම ওই විදිහට දැන් මේව කලේ වෙලා මම මේ box එක එළියට ගන්නවා. Yeah, I'm tired of shit, and the coffee ain't hit yet, damn ain't that great. I don't wanna go to work, cause my boss is a jerk, and I'm not even that paid. I need a change in my life, cause I don't feel alive, and there's nothing that makes me happy. Oh. හරි. මම ওই විදිහට මේ box එකේ තියෙන tape එකත් ওই විදිහට මම කපා ගන්නවා. මම ඒක කපාගෙන ඉවරලා box එකේ උඩ පියන open කරනවා. open කරලා මම speaker එක එළියට ගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් ස්පීකර් එක මම box එක දැනට පැත්තකින් තියෙනවා. ඔන්න ස්පීකර් එක මම ඉතින් මේ ස්පීකර් එකේ ටේප් එකක් තියෙනවා. මම මේ ටේප් එකත් ගලව ගන්නවා. ඔන්න මම මේ ටේප් එකත් ගලව ගත්තා. මම දැන් මේ cover එක අරිනවා. හරි. මම දැන් ස්පීකර් එක එළියට ගත්තා. දැන් මේ ස්පීකර් එකේ පිටිපස්සේ තියෙනවා වල බලන්න පුළුවන් USB කේබල් එක. මම මේ USB කේබල් එකත් අනන් මම ඒකත් මේ පොලිතීන් එකක් තියෙනවා. මේ පොලිතීන් එකෙන් කපලා ඒකත් මම එළියට ගන්නවා. USB කේබල් එකත් මම එළියට ගන්නවා. හරි ඒකේ තියෙනවා පොඩි කේබල් එකක් ඇතුළේ තිබ්බා. මම ඒකත් ගැලෙව්වා. හරි ඔන්න ඔතෙන්ට තමයි අර කේබල් එක ගහන්න තියෙන්නේ. FM අහනම නම් FM හදි සිග්නල් ඕන වෙන නිසා ඔතෙන්ට තමයි අපි ගහගන්නේ. ඔන්න ඔතෙන්ට තමයි අපි ප්ලේ කරන් charge කරද්දී. දැන් මම ස්පීකර් එක on කරගන්නවා. ස්පීකර් එකේ sound ඇහෙන්නේ නැහැ. මම ඒක ස්පීකර් sound අයින් කරලා තියෙන නිසා මම ওই විදිහට දැන් ගිහින් මේකට මියුසික් එකක් තෝරගන්න කොපිරයිට් නැති. මම YouTube එකෙන් ගත්ත කොපිරයිට් නැති මියුසික් එකක්. මම මේ මියුසික් එක දැන් මේ ස්පීකර් එකට මම බ්ලූටූත් කරගන්නවා. පොඩ්ඩක් වෙලා ගියා මට මියුසික් එක හොයාගන්න. මම ඔන්න ඔය විදියට මම මේකට Or living my pace, you're only young once, yeah that's all great, but I also want a future where I'm okay. Living life is doing lots of cocaine. Wait no, it's living with no shame. Wait no, it's sleeping in on Sundays. I guess it's different for each of us and that's okay. Well I just wanna be happy, how to get there,